ආයුබෝවන් ප්‍රොපි ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ මහනුවර දිස්ත්‍රික්කයේ ගොහාගොඩ දෙකේ කණුව සමීපයෙන් වෙල් යායකට මායිම්ව ඉතාමත් සුන්දර පරිසර වටපිටාවක පිහිටා තිබෙන නිවසක් සමග ඇති ඉඩමක් ගැනයි. නිවසේ සිට මහනුවර නගරයට කිලෝමීටර් 6යි. විකල්ප මාර්ග භාවිතා කරොත් කිලෝමීටර් 4කින් ළඟා වෙන්න පුළුවන්. විනාඩි 20ක වගේ ඉතාමත් කෙටි කාලයකින් ළඟා වීමේ හැකියාව තිබෙනවා. පේරාදෙණිය රෝහලට විනාඩි 15යි. මෙම නිවස කාමර තුනක්, සාලය, නාන කාමරය, ගබඩා කාමරය, පිටත වැසිකිළි හා වරන්ඩා දෙකකින් සමන්විතයි. මෙම ඉඩම තුළ පේර, ජම්බු, අනෝද, දූරියන් වැනි පළතුරු වර්ග වශයෙන් සමන්විත වෙනවා. ඒ වගේම සාදික්කා, නෙල්ලි, කොස්, ගොරකා පොල්, ගම්මිරිස් වගේ ආදායම් ලබාගත හැකි භෝග රාශියකින් සමන්විතයි. ඉඩමට පිවිසීමට අඩි 10ක පුළුල් මාර්ගයක් තිබෙනවා. ප්‍රධාන මාර්ගයේ ඉඳලා මීටර 200ක වගේ දුරක් තමයි තිබෙන්නේ. ජල විදුලි පහසුකම් වලින් සමන්විතයි. භූමි ප්‍රමාණය පර්ජස් 20යි. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සමගින් එකතු වෙලා ඉන්න.